දියණියන් තිදෙනෙකුගෙන් යුත් පවුලේ දෙවන දියණියට නම් දී තිබුණේ අංජලා යනුවෙන්. ඇය අධ්‍යාපනයේ ලැබමින් සිටියේ පළමු වසරේ. ඇගේ වැඩිමහල් සොයුරියද අධ්‍යාපනය ලැබුවේ එම පාසලේමයි. දියණියන් දෙදෙනා ආරක්ෂා සහිතව පාසලට කැඳවාගෙන යාම මව බාරගෙන තිබුණා. බාල දියණියට මවගේ දැඩි ආදරේ හිමි වී තිබූ අතර ඇයද මවට අසීමිත ආදරයක් දැක්වුවා. දියණියන් දෙදෙනා පාසලේ සිට නැවත නිවස වෙත කැඳවාගෙන ඒමට මව සමග මහා මාර්ගයේ ගමන් ගනිමින් සිටියා. දියණියන් දෙදෙනා පාර මාරු වීමට මාර්ගය හරහා ගමන් ගත්තා. ඔවුන්ට සිදු වූයේ බලාපොරොත්තු නොවූ අවාසනාවන්ත ඉරණමකට ගොදුරු වීමටයි. පාර හරහා ගමන්ගත් බාල දියණිය මාර්ගයේ ධාවනය වූ මෝටර රථයකට යට වුණා. ඒ වන විට හත්වන වියේ පසු සිඟිති දියණිය බරපතල තුවාල සහිතව මාර්ගයේ ඇද වැටුණා. ඇය වහා රෝහල්ගත කළ නමුත් ඒ වන විටත් ඇය ජීවිතයෙන් සමුගෙන තිබුණා. දියණියගේ මරණය සිදු වූයේ තමන් නොසැලකිල්ල නිසා යැයි මව දැඩි ශෝකයට පත් වුණා. ඇයටම ඇය ස්ථාප කර ගනිමින් හඬනගා හඬන්නට වූයේ දුටුවන්ද දැඩි කම්පණයකට පත් කරමින්. මවගේ දැඩි ආදරය අහිමිව සිටි සිඟිති දියණියගේ වියෝව විඳ දරාගත නොහැකි වූ මව මහත් විලාප දෙමින් හඬන්නට වීම දින ගණනාවක්ම පැවතුණා. දියණිය ඇයට දැක්වූ අසීමිත ආදරය සිහිපත් වන මොහොතක් පාසා මව දැඩි ශෝකයට පත් වුණා. අන් දරුවන්ට වඩා ඇය මවගේ තුරුලේ සිටීමත් ස්වාභාවික ලෙස ඇතැම් වදන් ප්‍රකාශ කිරීමටත් ඇය පුරුදුව සිටියා. වරක් මව ඇමතු දැරිය ඇයට පිරිමි භවයක් තිබුණේ නම් හොඳයයිද පවසා තිබුණා. ඒ සියලුවදන් සිහිවන විට මවට මියගිය දියණිය කෙසේවත් අමතක කිරීමට නොහැකි වුණා. ව්‍යාකූල සිත සනසා ගැනීමට මව නිතර නිතර ආගමික වැඩසටහන් වලටද සහභාගී වුණා. වසරක් පමණ ගත වුණා. ඇය දරුවෙකු පිළිසිඳගෙන ඇති බව මවට දැනගන්නට ලැබුණා. දරුගැබට මාස 7ක් ගත විය. නිදිහනේ සිටි මවට දිනක් තම මියගිය දියණිය සිහිනෙන් දකින්නට ලැබුණි. තම සිතේ දියණිය පිළිබඳව පවතින දැඩි සෙනෙහස නිසා ඇයට සිහිනෙන් දකින්න ලැබුණේ යයි මවට සිතුණා. දරුගැබට මාස 9 පිරීමත් සමග ඇය දරුවෙකු මෙලොවට බිහි කළා. එම දරුවා පිරිමි දරුවෙකුයි. ඔහු උපත ලැබුවේ 1962 අගෝස්තු මාසයේ. එම දරුවාට වයස අවුරුද්දක් පමණ වුණා. දිනක් මවතුරුලේ සිටි දරුවාද සමගින් රූපවාහිනිය නරඹමින් සිටියා. රූපවාහිනී තිරේ මෝටරරථයක් ධාවනය කරන දර්ශනයක් ඇතුළත් විය. එය ධාවනය වන අතර දරුවෙකු පාරමාරු වන අයුරු තිරේ දිස්විය. එම දර්ශනයේ දුටු සැනින් මවතුරුලේ සිටි දරුවා දැඩි ලෙස කලබල විය. අනේ අනේ එපායයි බියට පත්ව කෑගසන්නට විය. එම පුත්‍රයාගේ මෙම හැසිරීම් රටාව මවට බලවත් ගැටලුවක් විය. ඒ වන විට ඔහුට හරිහැටි වචන උච්චාරණය කිරීමටද නොහැකිව තිබිණි. තවත් මාස කිහිපයක් ගත වුණි. වරක් මව ඇමතු දරුවා, "අනේ අම්මේ, එදා ඔයා හරියට ඇඬුවා, අම්මා හොඳටම ඇඬුවා නේද?" දරුවා එසේ විමසුවා. මවගේ මුහුණ බලමින් එසේ විමසීම නිතර නිතර සිදුවිය. තවත් දිනක් මම අනෙක් දියණියද සමග සිඟිති පුත්‍රයා සමගින් මහා මාර්ගයේ ගමන් කරමින් සිටියා. එක්වරම ඔවුන් පසුකරගිය මෝටරරථයක් දුටු සැනින් දරුවා බියට පත්විය. "අඬන්න එපා අම්මේ, අඬන්න එපා" යයි ඔහු නැවතත් ප්‍රකාශ කළේය. දරුවාගේ මෙම ප්‍රකාශය පිළිබඳව මම දැඩි අවධානයක් යොමු කළා. එහෙත් තම පුත්‍රයා පෙරභවයක තොරතුරු හෙළි කරන්නේ යැයි මවට අවබෝධයක් නොතිබුණි. මේ අතර තම පුත්‍රයාගේ හැසිරීම් රටාව තුළින් යම්කිසි වෙනස් බවක් ඇති බව මවට දැනගන්නට ලැබුණා. දිනක් ඔහු අධ්‍යාපනයේ ලබන පාසලේ පන්තියේ ගුරුවරියකගෙන් මවට කැඳවීමක් කර තිබිණි. මව හමු ගුරුවරිය පැවසුවේ පුත්‍රයා පිරිමි දරුවෙකු වුවත් ඔහුගේ හැසිරීම් රටාව ගැහැණු දරුවෙකු ලෙස දකින්නට ඇති බවයි. හැකිනම් ඔහු මනෝවෛද්‍යවරයෙකුට ඉදිරිපත් කරන ලෙසද ගුරුවරයා මවට උපදෙස් දුන්නාය. දරුවාගේ භාෂා විලාසය පිරිමි දරුවෙකුට වඩා ගැහැණු දරුවෙකුගේ විලාසය විදහා දක්වන බවද ගුරුවරිය පැවසුවේය. මෙම හැසිරීම් රටාව නතර කරවීමේ අදහසින් දිනක් ගුරුවරිය දරුවා ඇමතුවා. "ඔයා පිරිමි දරුවෙක්, ගැහැණු දරුවෙක් නෙවෙයි" යනුවෙන් ගුරුවරිය පැවසුවා. එයට ෂණයෙන් පිළිතුරු දුන් දරුවා, "නැහැ, මම ගැහැණු ළමයෙක්" යයි කීවේ ගුරුවරියද පුදුමයට පත් කරමින්. මේ අතර දිනක් නිවසේදී දකින්න ලැබුණ එම දරුවාගේ පෙරභවය පිළිබඳව ප්‍රබල සාක්ෂියක් ඉදිරිපත් වී තිබුණි.
දෙමව්පියන් හොඳින් ඇසුරු කළ මවක් සිය පාසල් සිසුවෙකු සමගින් ඔවුන්ගේ නිවසට පැමිණියා. එම මව සමග පැමිණි සිසුවා දුටු දරුවා ඔහුගෙන් මෙසේ ප්‍රශ්නයක් ඇසීය. ඔයාගේ ලී අශ්වයා තාම තියෙනවාද? එම ප්‍රශ්නය විය. එම විමසීම මව්වරුන් දෙදෙනාට මෙන්ම සිසුවාටද ඇදහිය නොහැකි විය. පෙර භවයේ මිතුරෙකුව සිටි පාසල් සිසුවාට කුඩා කාලයේදී සෙල්ලම් අශ්වයෙක් තිබුණා. ඒ බව දැනගෙන සිටියේ එම දරුවන් දෙදෙනා පමණි. දෙමව්පියන්ට දෙය සිහිපත් කරන තුරු මතකයට නැගුණේ නැත. ලී අශ්වයා කෙමදු දැයි ඒ පිළිබඳව තවදුරටත් විමර්ශනය කිරීම සඳහා ඔහුගෙන් විමසීය. එය ලීවලින් සාදා තිබුණත් රෝද සවිකර තිබූ බවත් වලිගයට අශ්වකෙඳ යොදා තිබූ බවත් ඔහු විස්තර කළේ සිටි අයත් මවිතයට පත් කරමින්. එම පුත්‍රයා මියගිය දියණියගේ යළි උපත ලෙස පිළිගැනීමට දෙමව්පියන්ට සාධාරණ සාක්ෂි ඉදිරිපත් වී තිබිණි. ඔහු පෙරභවයේ පිළිබඳව කළ ප්‍රකාශ අතරින් පෙරභවයේ සිදුවීම් හෙළකිරීම විශේෂත්වයක් විය. පෙරභවය නම් ගම් හෙළිනොවූ නමුත් හැසිරීම් රටාව මගින් සහ මියගිය දැරියගේ ගතිසිරිත් විදහා දැක්වීම ප්‍රබල සාක්ෂියක් බවට පත් වී තිබිණි. කුඩා කාලයේ සිට මෝටර් රථවල තිරිංග හඬක් ඇසුන විටද ඔහු බියටපත් වූ බව මේ පිළිබඳව සිදුකළ පර්යේෂණයේදී දරුවාගේ මව ප්‍රකාශ කර තිබිණි. එම බියටපත්වීම සිදුවන්නේ වේගයෙන් ගමන් කරන රථයක් තදබල තිරිංග හඬක් ඇසුන විටදී. කුඩා කලදී ඔහු කළ ප්‍රකාශ අතර යළි පොළොව මත ඉපදීමේ හැකියාව ඇති බවද වරක් මව සමග පවසා තිබේ. මෙම දරුවා වයස අවුරුදු 3 මව මවිතයට පත් කළ තවත් සිදුවීමක් මෙම පුනර්භව සාධකයට ඇතුළත් වී තිබේ. දිනක් මව මුළුතැන්ගෙයි ආහාර පිසිමින් සිටියා. නිවසේ වෙනත් කාමරයක තිබූ රෙදිමහන මැෂිම ක්‍රියාත්මක වන හඬ මවට ඇසුණි. මව වහා ක්‍රියාත්මක වී දුව ගියා. මවට දකින්න ලැබුණේ මැෂිම ක්‍රියා කරවමින් සිටි තම පුත්‍රයා. ඔයාට ඔය මැෂිමේ වැඩ කරන්න බැහැ ඉදිකටු එනේ යනුවෙන් මව දරුවාට උපදෙස් දී එය නතර කරවීමට උත්සාහ කළා. එයට පිළිතුරු දුන් දරුවා මට පුළුවන් මට පුළුවන් මම මහල තියෙනවා යැයි පැවසීය. ඉන් නොනවතුණු ඔහු මැෂිමේ ඉදිකටු මාරු කරන අයුරුද ක්‍රියාත්මක කර පෙන්වූයේ මව පුදුමයට පත් කරමින්. මේ පිළිබඳව මව ප්‍රකාශ කළේ මියගිය දියණියට මහන මැෂිම ක්‍රියා කරවීමට එම මිය යන වයසේ සිටියදී හැකියාව තිබූ බවයි. හැසිරීම් රටාව තුළින් පෙරභවයට ප්‍රබල සාක්ෂි ඉදිරිපත් වූ මෙම පුනර්භව සාධකයක් ලෙස මෙම දරුවාගේ සිදුවීම පර්යේෂණවලට ඇතුළත් වී තිබේ. 1970 පර්යේෂණය සිදු කළ මෙම දරුවාගේ කතා පුවත පර්යේෂණ ග්‍රන්ථයන්ටද ඇතුළත් කර තිබේ. ඉතින් අද පත්තරය තුළින් ගෙනා මෙම කතා පුවත හොඳයි නම් වීඩියෝටත් ලයික් එකක් දාන්න. ඒ වගේම පෙරභවය පිළිබඳව ඔබ සිතන්නේ කුමක්ද? පෙරභවය ඔබ විශ්වාස කරනවාද අවිශ්වාස කරනවාද? ඔයාගේ අදහසත් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්නට එපා.